Hello guys, ඉතින් කොහොමද සාදරයෙන් පිළිගන්න Sethum Technic YouTube channel එකට. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ගේ keyboard එකෙන් type කරන්න ඇඟිලි වලට හුරු කරගන්න. සුපිරි application එකක්. ඉතින් ඔයාලට පුළුවන් Microsoft Store එකෙන් මේක ලේසියෙන්ම download කරලා install කරගන්න. ඉතින් මම අද මේක download කරලා install කරගන්න විදිය ගැන ඉඳලම විශේෂ මේ ගැන හැමදේම කතා කරනවා. එහෙනම් channel එක subscribe කරලා එකතු වෙන්නකෝ. අපි video ගිහිල්ලා ඇවිල්ලා කතා කරමු මේ ගැන හැමදේම. වැඩට ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලන්ගේ ස්ටාර්ට් වලට ගිහිල්ලා මෙන්න මෙතන Microsoft Store එක මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඊළඟ මෙන්න මේ විදිහට ස්ටාර්ට් එකේ තිබ්බේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් ගිහිල්ලා ටයිප් කරලා හොයාගන්න. ඉතින් දැන් මගේ අතන තිබ්බින්දා මම මෙතනින්ම ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ මේක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕනේ. ක්ලික් කරලා පස්සේ මේ විදිහට පුංචි ලෝඩින් එකක් ගිහිල්ලා ඊළඟ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන යනවා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕනේ. Kiran styping tutor කියලා. ඉතින් මම මේක ටයිප් කරගෙන එන්ටර් කරගන්නවා. ඊට පස්සේ ආයි මෙන්න වගේ පුංචි ලෝඩින් එකක් ගිහිල්ලා පේන ඇති මෙන්න මේ වගේ අපේ ඇප්ලිකේෂන් එක මෙතන තියෙනවා. ඉතින් මම මෙතන මගේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන තියෙන හින්දා මේ විතර මට ඕපන් කරලා තමයි එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේක කරගන්න අපහසුතාවයක් තිබුණොත් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. මම ඒකට අනිවාර්යෙන් පැයකට දෙනවා. ඉතින් මම දැන් මේක මේ විතර මෙතනින් ඕපන් කරගන්නවා. ඕපන් කරගත්ත පස්සේ ඔයගොල්ලන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට අරගෙන යනවා. ඉතින් මේ තියෙන්නේ අපේ Kiran styping tutor කියන මෙන්න මේ ඇප්ලිකේෂන් එක. මට පුළුවන් මුලින්ම බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට typing lessons තියෙනවා. ඉතින් ඔයාලා මෙතනින් කරන්න තියෙන්නේ එක lessons තියෙනවා. ඉතින් මම මේ විදියට ඉස්සරහට යන්න. ඔයාලා මේ වගේ typing වල ඉතිහාසය වගේ ගොඩක් දේවල් මෙතන ඉගෙන ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් type කරන විදිය ගැන විතරක් නෙමෙයි type කරලා තියෙන ඉරියව් වගේ ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් පේනවනේ keyboard එක ගැන හැමදේම වගේ මෙතන විස්තර කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ මෙතන තියෙන අකුරු ටික ඔයගොල්ලන්ගේ මේ තියෙන විදිහට ඇඟිලි ටික තියාගෙන type කරන එක. ඉතින් මම දැන් උදාහරණයක් විදිහට type කරලා පෙන්නන්නම්. Press space with left space thumb. එකක් තියන්න ඕනේ. ඔයාලට පේනවාද මෙන්න මෙතන අපිට space එකක් තියන්න කියලා පෙන්නනවා. ඉතින් මම මේ space එකක් තියන්න. Press A with left. Press A. මෙන්න මේ විදිහට ඉස්සරහට continue කරගෙන යන්න. Press A with left pinky finger. මට පුළුවන් මේ විදිහට මේ තේරම ටික continue කරගෙන යන්න. ඉතින් ඊළඟට මෙතන තියෙන්නේ typing practice කියලා. ඔයගොල්ලෝ මෙන්න මේ typing lessons කියන එක complete කරලා පස්සේ ඔයගොල්ලෝ typing practice කියන එකට යන්න පුළුවන්. ඉතින් දැන් මෙතන මම තාම typing lessons කියන එක කරලා ඉවර නැති හින්දා ඒගොල්ලෝ අපිට message එකක් දීලා අහනවා typing lessons එක skip කරන්න ඕනද කියලා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් typing lessons කියන එක complete කරලා ඉවර වෙලා typing practice කියන එකට යන්න. ඊපස්සේ ඔයගොල්ලෝ typing text වලට යන්න පුළුවන්. ඊපස්සේ ඔයා තාම පොඩි ළමයෙක් නම් ඔයාලට පුළුවන් kids typing කියන එකට ගිහිල්ලා kids එකේ පොඩි වචන වගේ තමයි type කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට number pad එකේ type කරන විදිහට ගැනත් මෙන්න මේ වගේම පුංචි ප්‍රැක්ටිස් කරන්න මෙන්න මේ වගේ tool එකක් දීලා තියෙනවා. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එකේ කැමතිම ඔප්ෂන් එක තමයි මෙන්න මේ typing games කියන එක. මට පුළුවන් මේක එක games type කරන්න. උදාහරණයක් විදිහට මම දැන් මේක ගන්නම්. ඕගොල්ලෝ මෙතන තියෙන වක්‍ර ටික type කරනකොට පේනවා ඇති. අන්න ඒවා. පේනවනේ මෙන්න මේ වගේ මේක මේ පැත්තට ගිහලා ඉවර වෙන කලින් අපි මේ විදිහට type කරගන්න ඕනේ. ඉතින් මම මේකේ තියෙන කැමතිම දෙයක් තමයි මෙන්න මේ game තියෙන එක. ඉතින් මෙන්න මේ Kiran styping tutor කියන ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ මොකද ටයිප් කරන්න ප්‍රැක්ටිස් වෙන්න. ඉතින් ඊට පස්සේ ප්‍රැක්ටිස් වෙලා ඉවර වෙලා ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් වැඩක් වගේ ඔයගොල්ලන්ගේ කීබෝඩ් එකෙන් ටයිප් කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ මොකද හිතෙන්නේ අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මම අද මේ කියලා දුන්න Kiran styping tutor කියන ඇප්ලිකේෂන් එක ගැන ඔයාලට හිතන දේ පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් දැනුමක් ගන්න කියලා හිතුණා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ like කරන්න. ඒ වගේම මේ වීඩියෝ ඔයාලා නොදන්නාට බන් share කරන්න. එහෙනම් ඔය යට තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා ඊට ඇවත තියෙන bell icon එකටත් එකපාරක් තට්ටු කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.